ආයිබෝවන් අදත් ඩොන්ස් ඩිස්කවරි channel එකත් එක්ක එකතු වෙන ඔයගොල්ලෝ සියලු දෙනාම ඉතාම ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම කොහොමද ඔයගොල්ලන්ට කියලා අහන්නත් බෑ වගේ දැන් අපේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක මම දන්නවා මිනිස්සුන්ට තියෙන ප්‍රශ්න මේ දවස්වල ලංකාවේ තියෙන කරදර ඒ ඔක්කොම අපි දන්නවා අපි අප්ඩේට් ඒවෙන්. ඉතින් ඒව ගැන නොදැන්න ඉන්නව නෙමෙයි ඒව ගැන නොසොයා ඉන්නව නෙමෙයි. ඉතින් මම කල්පනා කරා අද වීඩියෝ එකෙන් මම කරන්න බලාපොරොත්තු වෙන්නේ මගේ රසිකාවියන් සහ රසිකයින් අහලා තියෙන ප්‍රශ්න වලට පොදු උත්තර ටිකක් දෙන්න. ඒ කියන්නේ මට ප්‍රශ්න එකකින් එකට අරන් කතා කරන්න බෑ. මම මේ දෙන උත්තර වලින් මම හිතනවා ගොඩක් අය අහලා තියෙන ප්‍රශ්න වලට උත්තර හම්බ වෙයි කියලා. ඒ නිසා මම මේ පොදුවේ තෝරාගත්ත ප්‍රශ්න ටිකක් මට ප්‍රශ්න ගොඩාක් අහලා තිනවා මගේ කමෙන්ට්ස් වල FB එකේ අරේ මේ මම තෝරාගත්ත වැදගත් කියන ප්‍රශ්න ටිකකට උත්තර දෙන්න තමයි මම අද මේ වීඩියෝ එක කරන්න අදහස් කරේ. රයිට් අපි බලමු පළවෙනියෙන් මොකක්ද කියලා. පළවෙනියෙන්ම අහලා තියෙනවා මේ પાස්පෝර්ට් එක ගැන. සමහර අය අහනවා මේ ඩුබායි එන්න පාස්පෝර්ට් එක ඕල් කන්ට්‍රි කරන්න ඕනේද කියලා. එතකොට ඒකට උත්තරයක් වශයෙන් මම ඕගලන්ට කියන්නම් පාස්පෝර්ට් එකක් හදනකොට දැන් හදපු අයට නම් ඉතින් කරන්න දෙන්නේ පාස්පෝර්ට් එකක් හදනකොට හැම වෙලේම ඕල් කන්ට්‍රි පාස්පෝර්ට් එකක් හදාගන්න. මොකද ඒකට යන මුදල චුට්ටක් වැඩි වුණාට අපිට යන්න තියෙන රටවල් ගාන ලෝකේ තියෙන ඕන රටකට යන්න පුළුවන් ඕල් කන්ට්‍රි පාස්පෝර්ට් එකකට. යුරෝපෙටද ආසියාවටද වෙන රටවල් වලටද ඔක්කොටම යන්න පුළුවන්. ඒත් අපි සාමාන්‍ය මැද පෙරදිගට එන්න පුළුවන් පාස්පෝර්ට් එකක් හැදුවොත්, ඒ කියන්නේ මිඩල් ඊස්ට් පාස්පෝර්ට් එකක් හැදුවොත්, ඒකෙන් අපිට යන්න පුළුවන් වෙන්නේ ඉන්දියාවට, පාකිස්තානෙට, නේපාලෙට සහ මැද පෙරදිග අනිත් රටවල් වලට තමයි. ඉතින් සීමිත රටවල් සංඛ්‍යාවට තමයි අපිට යන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා මම යෝජනා කරනවා පොඩි ගාණක් හරි වැඩිපුර දීලා හැම වෙලේම ඕල් කන්ට්‍රි පාස්පෝර්ට් එකක් හදා ගන්න. මොකද ඕල් කන්ට්‍රි පාස්පෝර්ට් එක කියන්නේ ලෝකේ හැම රටකටම යන්න පුළුවන් පාස්පෝර්ට් එකක්. මම හිතනවා ඒක දැන් හදන්න ලංකාවේ one day service එකෙන් හදනවා නම් රුපියල් 15000ක් වගේ ගාණක් යන්නේ. එහෙම නැත්නම් රුපියල් 10000 ගාණක් හරි 8000 ගාණක් වගේ ගාණක් තමයි යන්නේ. ඒ නිසා ඕල් කන්ට්‍රි පාස්පෝර්ට් එක හදා ගන්න කියලා තමයි මම කියන්නේ. රයිට්. ඊළඟට මම ගන්නවා ඊළඟ ප්‍රශ්නේ ඩුබායි හරි UAE හරි එනකොට ඩිරාම්ස් කීයක් අතේ අරන් එන්න පුළුවන්ද කියන ප්‍රශ්නේ. ඒකත් හරි වැදගත් ප්‍රශ්නයක්. මොකද ගොඩක් අය මයෙන් අහනවා. ඉතින් හැම රටකටම යනකොට අපිට තියෙනනේ මුදල් සීමාවක් තියෙනවා. මෙන්න මේ ගාණ තමයි අපිට ගෙනියන්න පුළුවන් කියලා. ඊට වඩා ගෙනියනකොට තියෙන සාමාන්‍ය ආගමන විගමනයකින් ප්‍රශ්න කරනවා අහනවා මොකද අපිටද අර මේකලදී මේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න ඕනේ නැති හින්දා මම කියන්නම් ඩුබායි එනකොට UAE වලට එනකොට ඕගොල්ලන්ට US ඩොලර්ස් 5000ක් ගෙන්න පුළුවන්. US ඩොලර්ස් 5000ක් කියන්නේ සාමාන්‍යයෙන් ඩිරාම්ස් වලින් 15000කට වැඩි ගාණක්. 20000ක් වෙන්නේ නැහැ. 15000කට වැඩි ගාණක් ඕගොල්ලන්ට ගේන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඒක තමයි ඒකට උත්තරේ. ඒක තමයි උපරිමය. ඊළඟට ඕගොල්ලෝ අහනවා මගෙන් ඩිරාම්ස් රුපියල් අතර තියෙන මේ දවස්වල තියෙන ලොකු ගැට්ටනේ. මොකද්ද මේ ඩිරාම්ස් රුපියල දවසින් දවස බාල්දු වෙනවා. ඩිරාම් එකේ ගාණ වැඩි වෙනවා. අද කියන ගාණ නෙමෙයි හෙට කියන්නේ. මම අද ගැන කියන්නම්. අද මෙහි එක්ස්චේන්ජ් රේට් එක. ඒ කියන්නේ අපිට මෙහි මනි එක්ස්චේන්ජ් එකෙන් ගෙවනවා ඩිරාම් එකකට රුපියල් 98.50ක්. ඉතින් 98.50 ඊයේ ඕක තිබ්බේ 97යි. ඊට සුමානයකට කලින් තිබ්බේ 89යි. ඊට සුමාන දෙකකට කලින් තිබ්බේ 75ක් විතර. මාසෙකට විතර කලින් තිබ්බේ 54යි. ඉතින් ඒ නිසා දැන් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් ඉදිරියට මේ ඩිරාම් එක තවත් ගණන් යයි කියලා. මේ යන විදියට දැන් ඩිරාම් එක 100ක් වෙන්න බොහොම ආසන්නයි. ඉතින් ඒ නිසා ඕගොල්ලෝ මෙහි එන්න බලාපොරොත්තු වෙන අය ඉන්නවා නම් නිශ්චිත දිනයක් දාගෙන ඉන්නවා නම් නිශ්චිත දින වකවානුවක් දාගෙන ඉන්නවා නම් ඒ මේ වීසා එක ඒ ටිකට් එක කලින් දාගත්තට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ.
ඇයි වීසා එකක් ඕගොල්ලන්ට ඉෂුව කරාම අද ඉෂුව කරාම වීසා එකක් ඒ වීසා එක මාස දෙකක් වළංගුයි. ඒ කියන්නේ මාස දෙකක් ඇතුළත ඕගොල්ලන්ට ට්‍රැවල් කරන්න පුළුවන්. ඩුබායි වලට එන්න පුළුවන්. ඒකෙන් අදහස් වෙන්නේ මාස 3 වීසා එකකින් මාස දෙකක් ලංකාවේ ඉන්නවා කියලා. මාස 3 ගණන් හදන්නේ ඩුබායි එයාපෝට් එකෙන් වැස්ස දිනේ ඉඳලා ඕගොල්ලන්ට මාස 3 වීසා එකෙන් දවස් 100ක් මෙහි ඉන්න පුළුවන්. දවස් 100ක් ඉන්න පුළුවන්. ඒ නිසා අර මාස දැන් අපි තුමු දැන් මේ අපි ඉන්නේ අප්‍රේල් මාසේ අන්තිමනේ. එතකොට දැන් අපි තුමු මැයි මාසේ කවුරු හරි ඉන්නවා කියලා. එහෙම නැත්නම් ජූනි මාසේ කවුරු හරි ඉන්නවා කියලා. බය නැතුව වීසා එක අද හදා ගන්න. ඇයි මාස දෙකක එක වළංගුයි. අද හදන වීසා එකට යන ගානට වඩා ගොඩක් වැඩි මුදලක් ඕගොල්ලන්ට ගෙවන්න වෙනවා තව මාසෙකින්. එහෙම නැත්නම් තව මාස දෙකකින්. ඒ නිසා වීසා එක හදාගෙන ළඟ තියාගන්න. ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ ටිකට් එකත් ඕගොල්ලෝ යන දිනේ නිශ්චිත වශයෙන් දන්නවනම් ඒ දිනේට ටිකට් එකක් දාගෙන බුක් කරලා සල්ලි ගෙවලා තියාගන්න. මොකද ටිකට් එකේ ගාණක් දිනෙන් දින ඉහළ යනවා මේ රුපියලේ අවපාතයත් එක්ක. ඒ නිසා ඒවා ඔක්කොම කල්ැතුව තියාගත්තට ප්‍රශ්නයක් නැහැ. ඒ අතරතුරට මේ ඩුබායි හරි UAE හරි එනකොට ඕගොල්ලෝ අතේ ගේන සල්ලි ගේන ඩිරාම්ස් ගේන්න එපයි. ඒ ඩිරාම්ස් සල්ලි තියෙනවා නම් දැම්මම අරන් තියාගන්න. ලංකාවේ කොහේ හරි බැංකුවකින් හරි එහෙම නැත්නම් බලයලත් මුදල් හුවමාරු කරන අය ඉන්නවා. මනි එක්ස්චේන්ජස්ලා කියන්නේ ඒගොල්ලන්ගෙන් අරගෙන ළඟ තියාගන්න. ළඟ තියාගෙන එතකොට යන දිනේ වෙනකොට ඔය හැම එකක්ම වැඩි වෙලා. ඒ නිසා ඒව අරන් ළඟ තියාගන්න. ඒක හරි පහසුයි, ලාභයි හැමදේම. ඊට පස්සේ මම කතා කරනවා ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක්. අපි දෙන්න එකට ආවොත් එකට ඉන්න පුළුවන්ද? මෙහෙ ඉන්න දෙනවද? විවාහ සාතිකේ නැතුව අපි දෙන්නට එකට ඉන්න පුළුවන්ද කියලා මේ කපල්ස් අහන පොදු ප්‍රශ්නයක්. මෙහෙමයි. ඕගොල්ලන්ට මෙහෙ එකට ඉන්න පුළුවන්, මෙරි කරන්න ඕනේ නැහැ. විවාහ සාතික ඕනේ නැහැ. ඕගොල්ලන්ට රූම් එකක් අරන් මෙහෙ එකට ඉන්න පුළුවන්. මේ UAE ආණ්ඩුවෙන් ඒකට කිසිම තහනමක් නැහැ. මෙරි කරලාද නැද්ද කියලා කවුරුත් හොයලා බලන්නේ නැහැ. ඉස්සර නම් අපි කොහේ හරි ඇකොමඩේෂන් එකක් ගන්නකොට පාටිෂන් එකක් ගන්නකොට ඒ පාටිෂන් එකේ අයිතිකාරයෝ අපෙන් විවාහ සාතිකය ඉල්ලනවා. ඒ දැන් එහෙම නැහැ. දැන් ඒ UAE ආණ්ඩුවෙන් ඒ නීති අයින් කරලා තියෙන්නේ. ඒ හින්දා මේ විවාහ සාතික වෙන කිසිම ලියකියවිල්ලක් ඕනේ වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට එකට ඉන්න. එක රූම් එක husband and wife හරි girlfriend boyfriend හරි මන් දන්නේ නැහැ. ඉතින් කොයි ඕනම කෙනෙක්ට එකට ඉන්න පුළුවන්. එහෙම කිසිම ගැටලුවක් නැහැ. කවුරු හරි කියනවා නම් එහෙම ඉන්න බෑ. අර මේ සාතික ගේන්න ඕනේ, අර සාතික ගේන්න ඕනේ. එහෙම නීතියක් නැහැ මෙහි. ඒ අතරට තව දෙයක් තියෙනවා. මේ බෙහෙත් වර්ග එක බෙහෙත් වර්ග තමන්ට එදිනෙදා අවශ්‍ය වෙන බෙහෙත් වර්ග අපි හිතමු පැනඩෝල් කියලා. එහෙම නැත්නම් මොන හරි මේ බඩේ අමාරුකට ගන්න බෙහෙතක් මොනවා ඕනෙම බෙහෙතක්. එහෙම කිසිම බෙහෙතක් මෙහෙට ගේන්න තහනමක් නැහැ. තහනම් බෙහෙත් ಜಾති ටිකක් තියෙනවා. ඒක ලෝකේ කොයි රටකටවත් ගෙනියන්න බෑ. එහෙම නැතුව එදිනෙදා තමන්ගේ අවශ්‍යතාවයට පාවිච්චි කරන බඩේ අමාරුවට, ගෑස්ට්‍රික් වලට, කියන්නේ ඉදිමුමකට, එහෙම නැත්නම් තැල්මකට පාවිච්චි කරන බෙහෙත්. ඒ වගේ බෙහෙතක් සාමාන්‍යයෙන් එනකොට ඉතින් මාස 3කට විතර හරියන්න ගෙනාවට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද ඕගොල්ලන්ට මෙහි ආවම මෙඩිකල් කවරේජ් එකක් නැහැ කොහෙන්වත්. ඒ හින්දා ඒ මොකක් හරි අසනීපයක් වුණොත්, පොඩි තැල්මක් ඇති වුණොත්, ගෑස්ට්‍රික් ආවොත්, එහෙම නැත්නම් බඩේ අමාරුවක් ආවොත් ඔයගලන්ට සිද්ධ වෙනවා සල්ලි දීලා බෙහෙත් ගන්න. ඒ සල්ලි දීලා බෙහෙත් ගන්නවා කියන්නේ ඒකට ලොකු ගාණක් යනවා. ඔයගලන්ට දැන් ජොබ් එකක් කරන කෙනෙක්ට නම් මෙඩිකල් කවරේජ් එකක් තියෙනවා, මෙඩිකල් ඉන්ෂුරන්ස් එකක් තියෙනවා. ඒ ඉන්ෂුරන්ස් නැති අය ගැනයි මම මේ කතා කරන්නේ. ඕගොල්ලෝ ලංකාවෙන් එනකොට ඒ අවශ්‍ය Tamanට ඕනේ කියලා හිතෙන බෙහෙත් වර්ග ටික ගෙනාවට එහෙම ප්‍රශ්නයක් නැහැ. රයිට්. ඊළඟට නම්බර් 5 විසිට් වීසා එකක් එක්ස්ටෙන්ඩ් කරන්නේ කොහොමද? කොච්චර කාලයකට විසිට් වීසා එකක් එක්ස්ටෙන්ඩ් කරන්න පුළුවන්ද කියලා. විසිට් වීසා කියන්නේ අපි සාමාන්‍යයෙන් මෙහෙනේ මාස 3 වීසා එකක් දාගෙන, එහෙම නැත්නම් මාසේ වීසා එකක් දාගෙන, මාස 3 වීසා එකක් දාගෙන එක තමයි වඩා හොඳ. මාස 3 වීසා එක දාගෙන ඇවිල්ලා ඒ මාස 3 වීසා එක ඉවර වුණාම අපි
අපිට පුළුවන් ඒ වීසා එක තව මාස 3කට දීර්ඝ කරගන්න. ඒකට සල්ලි ඒකට යම්කිසි මුදලක් ගෙවන්න වෙනවා. ඒ මුදල ගැන්නේ මම කතා කරන්නේ. මම කියන්නේ වීසා එක දීර්ඝ කරගන්න පුළුවන්. එහෙම දීර්ඝ කරගෙන ඔයගලන්ට අවුරුද්දක් දෙකක් හරි මෙහි ඉන්න පුළුවන්. ඉවර වෙන්න ඒක නැවත එක්ස්ටෙන්ඩ් කරගෙන ඉන්න පුළුවන්. අපි හිතමු දැන් හස්බන්ඩ් ඇන්ඩ් වයිෆ් ඇවිල්ලා හස්බන්ඩ්ට ජොබ් එකක් තියෙනවා වයිෆ්ට ජොබ් එකක් කරන්න ඕනේ නැහැ. එයාට ගෙදර ඉන්න ඕනේ. එතකොට එයාට මෙහි ඉන්න නම් හස්බන්ඩ්ගේ ජොබ් එකෙන් එයාට ෆැමිලි වීසා එකක් හම්බ වෙන්නේ නැත්නම් එයාට පුළුවන් එයාගේ වීසා එක එක්ස්ටෙන්ඩ් කරගෙන මෙහි ඉන්න. එහෙම ගැටලුවක් නැහැ. ඒ හින්දා ඒ වීසා එක්ස්ටෙන්ඩ් එකට ක්‍රමවේදයක් තියෙනවා. ඒක ලොකු අමාරු ප්‍රොසෙස් එකක් නෙමෙයි. සාමාන්‍ය විදියට මාසේ කියන්නේ දවස් 100 ඉවර වෙනකොට ඊට දවස් 10කට 15කට කලින් අලුත් වීසා එකට ඇප්ලයි කරාම මේ වීසා එක එනවා. ඒ හින්දා අවුරුද්දක් දෙකක් හරි එහෙම විසිට් වීසා එක එක්ස්ටෙන්ඩ් කරගෙන අපිට මෙහි ඉන්න පුළුවන්. එහෙම ගැටලුවක් නැහැ. ඊළඟට අනිත් මිනිස්සු අහන තව ප්‍රශ්නයක් තමයි ඩුබායි සිටිසන්ෂිප් එක. ඩුබායි වල සිටිසන්ෂිප් එක දෙනවද? දැනට දෙන්නේ නැහැ. ඒ කියන්නේ තාම UAE ආණ්ඩුව කිසිම පිට රටයකට ඒ කියන්නේ කිසිම ෆොරිනර් කෙනෙක්ට මෙහි සිටිසන්ෂිප් එක දෙන්නේ නැහැ. කොච්චර පඩියක් ගත්තත් කොච්චර කල් හිටියත් එහෙම තාම දෙන ක්‍රමවේදයක් මෙහි හදලා නැහැ. තාම ඒ ගැන කිසිම ඕඩුවාවක් නැහැ. හැබැයි මේ ළඟදී අපිට පත්තරයක තිබ්බ මම දැක්කා. එහෙම සිටිසන්ෂිප් එකක් දෙන්න ඩුබායි ගවර්න්මන්ට් එක සාකච්ඡා කරගෙන යනවා කියලා. ඒක කොච්චර දුරට ඇත්තද නැත්තද කියලා මම දන්නේ නැහැ. සමහරවිට අනාගතයේදී ඔය යුරෝපීය රටවල් වගේ මෙහෙත් එහෙම සිටිසන්ෂිප් එකක් දෙන්න බැරි කමක් නැහැ. පුළුවන්. ඉතින් එහෙම වෙන්නත් එහෙම දෙයක් වෙන්නත් පුළුවන්. ඉතින් ඒක තමයි ඒකට සමාන දේ තමයි ඔය ෆ්‍රීලාන්ස් වීසා එකක්. ෆ්‍රීලාන්ස් වීසා එකක් කියන්නේ අවුරුදු දෙකකට ඒක ගහන්නේ. ඒක තමන් ගන්න ඕනේ. කිසිම කම්පැනි එකකට අදාළ නැහැ. තමන්ට පුළුවන් දැන් ඔය විසිට් වීසා එකට ඇවිල්ලා විසිට් වීසා එක මාසයකට විසිට් වීසා එකට ඇවිල්ලා විසිට් වීසා එක ඉවර වෙන්න ඉස්සෙල්ලා ෆ්‍රීලාන්ස් වීසා එකට ඇප්ලයි කරාම ෆ්‍රීලාන්ස් වීසා එක ගන්න පුළුවන්. ඒකට යනවා ඩිරාම් 7500ක් විතර අවුරුදු දෙකකට. ඒකට අපිට ඩෙන්ටි කාඩ් එක හම්බ වෙනවා, මෙඩිකල් කවරේජ් එක හම්බ වෙනවා. අපිට පුළුවන් බැංක් account එකක් ඕපන් කරන්න පුළුවන්. මෙහි සාමාන්‍ය රෙසිඩන්ස් වීසා එකක් තියෙන කෙනෙක් කරන හැම දෙයක්ම කරන්න පුළුවන්. ඒකෙන් ජොබ් එකකුත් කරන්න පුළුවන්. Tamanට බිස්නස් එකක් කරගෙන ඉන්නත් පුළුවන්. Tamanට මෙහි කැමති දැන් මම එක කම්පැනි එකක වැඩ කරනවා කියමු මට දුන්නොත් එහෙම දැන් එතන වැඩ කරන්න ඕනේ නැහැ කියලා. ඒ කම්පැනිට නියම ක්‍රමවේද යනු දැනුම් දීලා මාසයක් තුළ මම මෙතනින් අයින් වෙනවා කියලා. පුළුවන් තව ජොබ් එකකට යන්න. කිසිම වීසා ට්‍රාන්ස්ෆර් එකක් ට්‍රාන්ස්ෆර් පේපර්ස් අරවම මුකුත් ඕනේ නැහැ. ෆ්‍රීලාන්ස් වීසා එක අතේ තියෙන හින්දා. ෆ්‍රීලාන්ස් වීසා එකෙන් ඒ විදිහට Tamanට කැමති බිස්නස් එකක් රස්සාවක් ගොඩක් දේවල් කරන්න පුළුවන්. හැබැයි ෆ්‍රීලාන්ස් වීසා එක තියන අයව රැකියාවලට ගන්න ගියාම සමහර ආයතන ගන්නෑ. එහෙම ප්‍රශ්නයකුත් තියෙනවා. ඒ මොකද ෆ්‍රීලාන්ස් වීසා තියෙන කෙනෙක් ගත්තාම ඒගොල්ලන්ගේ කම්පැනියට කිසිම බොන්ඩ් එකක් නැහැ. කම්පැනියත් එක්ක කිසිම ඇග්‍රීමන්ට් එකක් නැහැ. එයාට ඕන්ලා අයින් වෙන්න පුළුවන්. ඒ හින්දා සමහර කම්පැනි ඒ ක්‍රමවේදයට මිනිස්සුන්ව වැඩට ගන්න කැමති නැහැ. ඒකයි ෆ්‍රීලාන්ස් වීසා එකේ තියෙන ප්‍රශ්නේ. අනිත් එක තමයි මේ බැංකු කටයුතු කොහොමද ක්‍රෙඩිට් කාඩ් එකක් ගන්නෙ කොහොමද බැංක් account එකක් ඕපන් කරන්නේ මම මීට කලින් නම් බැංක් account එකක් ගැන කතා කරලා තියෙනවා ඒ වුණාට මේ ක්‍රෙඩිට් කාඩ් එකක් ගැන එහෙම නැත්නම් බැංක් ලෝන් ගැන මම කතා කරලා නැහැ මට මතක විදියට මෙහි මුලින්ම අපිට ජොබ් එකක් තියෙන කෙනෙක්ට බැංක් account එකක් ඕපන් කරන්න පුළුවන් සාමාන්‍යයෙන් ඒගොල්ලෝ අහන්නේ රුපියල් 4000කට වඩා පඩියක් තියෙන්න ඕනේ කියලා තමයි කියන්නේ. ඒ වුණත් ඒක ඒගොල්ලෝ එච්චර සැලකිල්ලට ගන්නෙ නැහැ. සාමාන්‍යයෙන් අපිට අපේ සැලරි එක බැංකුවට යන්න විදියට හදාගන්න බැංක් account එකක් අපිට හදාගන්න පුළුවන්. මෙහි තියෙන ගොඩාක් බැංකුවල. ඉතින් ඒකට ලොකුවට සල්ලි කැපෙන්නේ නැහැ. සමහර අය කියනවා බැංකුවේ මෙච්චර ගාණක් ඩිපොසිට් එක හැම වෙලේම තියෙන්න ඕනේ. එහෙම තිබුණ නැත්නම් ඒකට මාසෙකට ඩිරාම් 10ක වගේ චාර්ජ් එකක් අය කරනවා. ඒක ඇත්ත. ඒ වුණාට ඒක ඉතින් මහා ලොකු ගාණක් නෙමෙයි. අපිට බැංක් account එකක් ඕපන් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ක්‍රෙඩිට් කාඩ් එකක් ගන්න යනකොට අන්න එතනදී ප්‍රශ්නයක් එනවා. ක්‍රෙඩිට් කාඩ් එක කියන්නේ හැම වෙලේම අපි ණයට බඩු ගන්න කාඩ් එකනේ. එතකොට අපේ මොකක් හරි තියෙන්න බෑ. අපේ පඩියක් හොඳ පඩියක් තියෙනවා. ඒ හින්දා ක්‍රෙඩිට් කාඩ් එකක් තියෙන කෙනෙක්ට රුපියල් 5000ක පඩියක් තියෙනවා.
රුපියල් 5000ක පඩියක් තියෙන කෙනෙක්ට තමයි ක්‍රෙඩිට් කාඩ් එකක් දෙන්නේ. ක්‍රෙඩිට් කාඩ් එකක් නැත්තම් දෙන්නේ නැහැ. අපි ළඟ තියෙන අපිට ඒක බැංක් account එකක් ඕපන් කරාම බැංක් එකෙන් දෙන ඩෙබිට් කාඩ් එකෙන් අපිට පුළුවන් මෙහි තියෙන ඕන පර්චේසින් එකක් කරන්න. ඒ කියන්නේ කාඩ් එකේ සල්ලි තියනවා නම් විතරක් අපිට ඒ ඩෙබිට් කාඩ් එක හැටියට ඒක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැතුව ඒක ක්‍රෙඩිට් කාඩ් එකක් නෙමෙයි. ක්‍රෙඩිට් කාඩ් එකක් ගන්න රුපියල් 5000ක පඩියක් තියෙන්න ඕනේ. ලෝන් එකක් ගන්න බැංකුවෙනොත් ලෝන් එකක් ගන්න යනවා කියලා කියන්නේ රුපියල් 5000ක පඩියක් තියෙන කෙනෙක්ට තමයි බැංකුවක ලෝන් එකක් ගන්න පුළුවන් වෙන්නේ. ඒ ලෝන් එකකින් තමන්ගේ පඩිය හැටියට 5000ක පඩියේ තියෙන කෙනෙක්ට එක ගාණක් 6000ක පඩියේ තියෙන කෙනෙක්ට තව ගාණක් 10000ක පඩියේ තියෙන කෙනෙක්ට තව ගාණක් 15000ක පඩියේ තියෙන කෙනෙක්ට තව ගාණක් අපිට ලෝන් එකක් ගන්න පුළුවන්. easy payment ඒ කියන්නේ මාසෙට ගාණක් කැපීගෙන යන විදිහට අපිට ලෝන් එක ඇප්ලයි කරන්න පුළුවන්. ඒක කිසි ගැටලුවක් නැහැ. right. ඊට පස්සේ මම කිව්වා ගිය වීඩියෝ එක මම තනි කරම කරේ මේ රැවටිලිකාර වංචාකාර රැකියා ඒජන්තවරු ගැන. රැකියා ඒජන්තවරු සහ මෙහි ඉන්න අපේ ලංකාවේ මිනිස්සුන්ව රවට්ට බොරු කිය බොරු ඇඩ්වර්ටයිස්මන්ට් Facebook එකටයි මෙහි තියෙන එක ඔය සයිට්ස් වලටයි ජොබ් සයිට් වලටයි අර ඒටයි මේටයි දදා කියනවා මගේ ළඟ මෙච්චර රස්සාවල් තියෙනවා මගේ ළඟ මෙහෙම රස්සාවල් තියෙනවා මෙහෙම සල්ලි මෙහෙම ගන්නවා අර එහෙම ගන්නවා කිය බොරු කර මිනිස්සුන්ගෙන් සල්ලි ගරා ගන්නවා. ඉතින් ඒ හින්දා ඒකෙන් බේරෙන්න හැටි මම ගිය සැරේ වීඩියෝ එකෙන් මම කියලා දුන්නා. එහෙම දේවල් වලට අහු වෙන්න එපා. ජොබ් මනි කියලා ඉල්ලන ඒවා දෙන්න එපා. ඒවා දුන්නාම තමයි ජොබ් එකක් නැහැ, සල්ලිත් නැහැ. එහෙම දැන් ප්‍රවණතාවයක් තියෙනවා. එහෙම අය බොහොම ශීඝ්‍රයෙන් වැඩි වේගන යනවා. දැන් අපි එදිනෙදා බැලුවාම Facebook එකේ හරි මොකක් හරි සයිට් එකක හරි බැලුවාම හරියට තියෙනවා එහෙම අය ඇඩ්වර්ටයිස්මන්ට් දාලා. වීසා තියෙනවා, මාස 3 වීසා තියෙනවා, මාසේ වීසා තියෙනවා, මාස අවුරුදු 2 වීසා තියෙනවා කියලා තියෙනවා. ඉතින් මම දැක්කා ඒවට තියෙන කමෙන්ට්ස් වලත් ගොඩාක් අය ගාණ කීයද කියලා අහලා තිනවා. ඕකෙන් ඉතින් යම්කිසි ප්‍රමාණයක් ඕවට අහු වෙනවත් ඇති. මම කියන්නේ එහෙම අහු වෙන්න මෙපා. කවුරුත් අහු වෙන්න එපා එහෙම අයට. එහෙම අය ඕගලන්ට රස්සාවල් මෙහෙ දෙන්නෙත් නැහැ. ජොබ් හොයලා දෙන්නෙත් නැහැ. ඒ සල්ලි නිකන් නිර්පරාදී නාස්ති වීමක් විතරයි වෙන්නේ. ඒ හින්දා මේ ෆේක් අයට අහු වෙන්න මෙපා. ඒගොල්ලෝ තනි බොරුවක් කරන්නේ. මේක හරියට ඇත්තටම ලැජ්ජාව යුතු කාරණයක්. මේ අපේ ලංකාවේ මිනිස්සුම අපේ ලංකාවේ අයට කරන දේවල්. ඒක ඇත්තටම අපේ මනුස්සකමට කරන හරිම නිග්‍රහයක්. ඒ නිසා අපි දැනගන්න ඕනේ මේ එන්නේ ඉන්න අය එන්න තියෙන ආසාව තිබ්බට ඒ කැමැත්ත තිබ්බට ඒ වුමනාව තිබ්බට ඒක හරියාකාරව හරි විදියට කරනවා අර මේ වගේ හොරුන්ට මේ වගේ වංචාකාරයන්ට මේ වගේ හොර ඒජන්සි වලට අහු වෙන්න එපා. එහෙම අහු වෙලා අමාරුවට ඉන්නවා මම දන්නවා මෙහි නෑ ගොඩක් අමාරුවෙන් ඒ සල්ලි හොයාගන්නේ. ඒ නිසා ඒව කරන්නත් එපා. ඒවෙන් වැළකීලා ඉන්න. ඒක මේ දරුණුවට යන දෙයක් මේ දවස්වල. ඉතින් මට මේ ළඟදී මගේ යාළුවෙක් කතා කරලා මෙහි ඉන්න මේ යාළුවෙක් කතා කරලා එයා දන්නවා මම මෙහෙම channel එකක් කරන කෙනෙක් කියලා. මිනිහා මට තකාණියක් කතා කරලා මම ඇහුවා ඇයි ඔයා මෙහෙම වීඩියෝ එකක් කරන්නේ නැත්තේ මේ මිනිස්සු මෙච්චර අහු වෙනවා මගේ ළඟත් ඉන්නවා මෙහෙම රැවටිලා ආපු කොල්ලෝ කීප දෙනෙක් උන්ට මම තමයි කන්න බොන්න දෙන්නේ මම තමයි ඉන්න හිටින්න දීලා තියෙන්නේ. ඉතින් අමාරු වෙట్లా ඉන්නේ. එහෙම අය ගැන වීඩියෝ එකක් කරන්නකෝ කියලා මම කිව්වා. ඒතකොට මම එයාට ඉඳන්පා මම දැන් දවස් 2-3කට ඉස්සෙල්ලා එහෙම වීඩියෝ එකක් කරා කියලා එයාට කිව්වා. කියලා මම කිව්වා බලන්න පොඩ්ඩක් මම එහෙම වීඩියෝ එකක් කරලා තියෙනවා කියලා. මොකද එච්චරට ඒ වගේ දැනුවත් කිරීමක අවශ්‍යතාවය මේ වෙලාවේ ඇති වෙලා තියෙනවා. ඉතින් මම නැවතත් කියනවා අහු වෙන්න නම් එපා. ඒ වගේ දෙයක පොඩි හරි සැකයක් තියෙනවා නම් මට විතරක් නෙමෙයි ඕනම කෙනෙක්ට කතා කරලා අහන්න. ඒ කියන්නේ මං වගේ මෙහෙම channel කරන අයට මේ රටේ තමන්ගේ නෑදෑයෝ හිතවත්තු කවුරු හරි ඉන්නවනම් ඒගොල්ලන්ගෙන් කතා කරලා අහන්න. මේ වගේ දෙයක් තියෙනවා. ඒතකොට ඒගොල්ලෝ දන්න දේ කියයි. ඕන වෙලාවක මගෙන් අහන්න. මං දවසක් පරක් වෙලා හරි කොහොම හරි මං ඒකට විශේෂයෙන් ওই වගේ රැවටෙන්න යන අයට මං උත්තර දෙනවාමයි. මොකද මට ඕනේ ඒගොල්ලන්ව බීර ගන්න, ගලව ගන්න එතන. ඒ හින්දා බය නැතුව මගෙන් අහන්න. හිතන්න එපා ඒක මට කරන කරදරයක් මං උත්තර දෙන එකක් නෑ කියලා නෑ මං උත්තර දෙනවා ඒවට. මං ඒවට හරිම විරුද්ධයි. ඒ නිසා මං ඒකට ඕගොල්ලන්ට අවශ්‍ය ගන්න ඕනේ මේක හොර වැඩක්ද මේක ඇත්තක රස්සාවක්ද මේ වීසා කියන කතන්දරේ ඇත්තද ඒ ඉන්න මම ඒ වගේ ඒකට උත්තර දෙනවා ඒ ඉඳලා එහෙම හිතන්න එහෙම රැවටෙන්න හදන්න එපා. ඉතින් ඔය වගේ ගොඩාක් කරුණු තියෙනවා තව තවත් දැන් මම මෙහෙම කරාට මෙහෙම මේ දේවල් කිව්වට මේක සමහර අය මේක බලන්නේ. අනිත් එක තමයි ඩුබායි වගේ රටකට ඕනම රටකට යන්න කලින්
ඕගලන්ට සිද්ධ වෙනවා ඒ රට ගැන යම්කිසි අවබෝධයක් ලබා ගන්න. ඒ අවබෝධය ලබා ගන්න ඕගලන්ට අද ඕන තරම් ක්‍රම තියෙනවා. මොකද අද අපි දියුණු සමාජයක ඉන්නේ ඔන්ලයින් අපිට හැමදේම චෙක් කරන්න පුළුවන්. රට ගැන විස්තර, ඒ තියෙන කරන්සිය මොකක්ද, ඒ තියෙන ජනගහනය මොකක්ද, ඒ රටවල තියෙන ආගම් මොනවද, රැකියා අවස්ථා මොනවද, ඒ හැමදේම ඕගලන්ට මේ ඔන්ලයින් ගිහිල්ලා ටක් ගාලා ඉන්ටර්නෙට් ගිහිල්ලා වයිෆයි ඒවා මේවා කරලා බලන්න පුළුවන්. ඉතින් තව එකක් තමයි මෙහෙ එන්න ඉන්නවා නම් ඩුබායි රටට එන්න ඉන්නවා නම් UAE එන්න ඉන්නවා නම් මේ UAE එක ගැන කරන channels තියෙනවා. channel කරන කීප දෙනෙක් ඉන්නවා. මමත් බලනවා අනිත් අයගේ channel. මොකද ඒ මම නොදන්නේ ඔය channel වල කියනවාද කියලා මම බලනවා. ඉතින් ඒ හින්දා ඕගොල්ලොත් කාලය අරගෙන ඒ channel මගේ channel එක විතරක් නෙමෙයි ඒ හැම channel එකක්ම බලන්න. ඕගොල්ලන්ට ඒවෙන් මොකක් හරි ඉන්ෆර්මේෂන් එකක් හම්බ වෙනවා. දැන් මගෙන් අහන මේ හැම ප්‍රශ්නයකටම මම උත්තර දීලා තියෙනවා මීට ඉස්සෙල්ලා මගේ වීඩියෝ වල. ඉතින් ඒ හින්දා දැන් කවුරු හරි මෙහෙ එන්න ඉන්නවා නම් මගේ එක වීඩියෝ එකක් බලලා ඕගොල්ලන්ට එතනින් එහාට මොකක් හරි ප්‍රශ්නයක් අහන්න ඕන නම් මගේ වීඩියෝ ලිස්ට් එක බලන්න. ඒ හැම එකම මම මාතෘකාවක් දාලා තියෙනවා මොනවා ගැනද මම කතා කරන්නේ කියලා. එතකොට ඒව ඕගොල්ලන්ට හරි ප්‍රයෝජනවත් වෙයි. සමහර අය මට සන්තෝෂයි කියන්න, සමහර අය මට කියලා තියෙනවා ඔබතුමාගේ වීඩියෝ එක බලලා දැනුවත් වෙලා තමයි අපි ආවේ. සමහර විට අපිට ඒව බැලුවේ නැත්තම් මේ ඩුබායි එන එක හීනයක් වෙලා තිබ්බේ. ඉතින් අපිට ගොඩාක් දැනුම දුන්නා. ඒකට බොහොම ස්තුතියි. මම අවංක මම නිහතමානීව ආඩම්බර වෙනවා ඒක ගැන. මට එහෙම දෙයක් කරන්න පුළුවන් වීම ගැන. ඒ නිසා මේ ඕන වෙලාවක ඒ වගේ මුදල් ගනුදෙනුවකට යන්න ඉස්සෙල්ලා මගෙන් අහන්න පුළුවන් ඕගොල්ලන්ට ඕනට. මගෙන් නෙමෙයි මං වගේ මේවා කරන මේ හරි දේ කියන අය ඉන්නවා ගොඩක්. ඒගොල්ලන්ගෙන් අහන්න පුළුවන්. ඊට පස්සේ වීසා වලට ඒගොල්ලෝ කියන ගණන් ඇත්තද? ඒකද දැන් අද යන ගාන ටිකට් එකක් කීයද? වෙන සහතික ඕනේද? සමහර අය කියනවා මෙඩිකල් යන්න කියලා. සමහර අය කියනවා බියුරෝ එකට ගෙවන්න කියලා. ඒව එකක්වත් ඕනේ නැහැ. මෙහෙ එන්න අවශ්‍ය වෙන්නේ විසිට් වීසා එකයි, ටිකට් එකයි, ට්‍රැවල් ඉන්ෂුරන්ස් එකයි විතරයි. ඒක තමයි නීත්‍යානුකූලව අවශ්‍ය වෙන්නේ. ඒ ටික තියෙනවා නම් ඔයගලන්ට මෙහෙ එන්න පුළුවන්. වෙන කිසිම පොලිස් සහතික, ග්‍රාම සේවක සහතික පවා ඕනේ කියලා සමහර අය කියනවා. ඉතින් මට ඇත්තටම කිව්වහම මට හිතෙනවා මිනිස්සු මොනතරම් මේ මෝඩයිද කියලා. ඉතින් ඒ හින්දා ඒ වගේ දේවල් වලට අහු වෙන්න එපා. පුළුවන් තරම් තමන්ගේ මුදල් පරිස්සම් කරගන්න, කරන දේ හරියට කරන්න, ප්‍රවේශමෙන් කරන්න. මේ මම දන්නවා මේ මුදල් හොයාගන්නේ හරි අමාරුවෙන්. මේ හැමෝම අපි හැමෝම ඉතින් ඒ හින්දා ඒ වගේ හැම දෙයකින්ම පරිස්සම් වෙන්න. මම හිතනවා මම මේ අද කියපු කරුණු ටිකෙන් ඕගොල්ලන්ට මගෙන් අහලා තියෙන ප්‍රශ්න ගොඩකට උත්තර ලැබෙන්න ඇති කියලා. එහෙනම් මේ වගේ හොඳ ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු අපි. මම මතක් කරනවා වෙනද වගේම සුපුරුදු පරිදි මේ වීඩියෝ එක තමන්ගේ දන්න අයට වෙන අයට බලන්න ෂෙයා කරන්න, subscribe කරන්න, like කරන්න. ඉතින් හැම වෙලෙම අවදියෙන් ඉන්න ඔය වගේ අර මම කියපු වංචාකාරයෝ සම්බන්ධයෙන්. එහෙනම් බොහොම ස්තුතියි මගෙත් එක්ක හිටියට. වීඩියෝ එක පොඩ්ඩක් දිග වුණා. ඒ වුණාට මේ කරුණු ටික හරි වැදගත්. ඒ හින්දා මම අදට නවතිනවා. අයබෝවන්.